ඔයාලට මතකද මුළු ලංකාවම කතා වෙන රත්නපුරෙන් මේ කළුගඟ මැද ඉදිකරන පොසොන් තොරණ? කළුගඟ ඉදිවන පොසොන් තොරණ වගේම රත්නපුර ෆ්‍රෙන්ඩ්ස් ලයිෆ් සොසයිටි එක සහ මෝගම්සිරි විසුද්ධාරාම දහම් පාසලේ එකමුතුවෙන් සුපුරුදු පරිදි මෙවරත් 2025 සදහම් පූජා පොසොන් කලාපය පවත්වන්න සියල්ල සූදානම්. මුවගම සිරි විසුද්ධාරාම පිරිවෙනේ ඉදිකරන මේ තොරණ ඇතුළුව පොසොන් කලාපය තුළ තොරණ පහක් පහන් කූඩු 50කට ආසන්න ප්‍රමාණයක් දැක බලාගත හැකි. ප්‍රථම දෙවන තෙවන ස්ථාන සඳහා ලක්ෂ ගණනින් ත්‍යාග ලබා දෙන සහභාගී වන සියලු දෙනාටම රුපියල් 25,000 බැගින් ලබා දෙන මහා පහන් කූඩු තරඟය. රූකඩ සංදර්ශන, බෞද්ධ නාට්‍ය සංදර්ශන, භක්ති ගීත සංදර්ශන, ඒ වගේම ආලවක දමනය, යාන්ත්‍රික අපාය, ධර්මදේශනා, ඒ වගේම දිනපතා දන්සැල්. රත්නපුරේ පවත්වන සුන්දරම සදහම් පූජා පොසොන් කලාපය නරඹන්න පින්බර සිතින් පැමිණෙන්නට ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා.